ශරීර සම්බන්ධ ගම්මාන තමයි තියෙන්නේ මහත්තයෝ. ලංකාවේ අපි ඇවිදිනකොට අපිට මේ ශරීර සම්බන්ධ ගම්මාන බොහොමයක් තියෙනවා. මේ එයින් ටිකක් තමයි මහත්තයෝ කියන්නේ. මේක මහත්තයෝ කොණ්ණදෙනිය. කොණ්ණදෙනිය තියෙන්නේ මහත්තයෝ රත්නපුරා පාර ගිහිල්ලා සිරිපාදට හැරෙනකොට කොණ්ණදෙනිය. මේක සුදු නාම මහත්තයෝ නාකියාදෙනිය. නාකියාදෙනිය ගාල්ලේ තියෙන අනුරාධපුරේ තියෙනවා. නල්ලතන්නිය අස්වාට නාත්තණ්ඩිය කටාන නිකවැලටිය මූණ වල්දෙනිය කංකසත්තුරේ. නිකවැලටිය මහත්තයෝ මුදියන්ස තෙන්නකෝන් සීට් එකක්. කටාන විජය කුමාරතුංග ඡන්ද 7-8කින් පරාද වුණ සීට් එකක්. හොඳයි. මූණ වල්දෙනිය බෙල්ලන්විල තංගල්ල තනමල්විල. බඩාන බඩල්ගම ගම්මුදාව හැදුවේ ඉස්සෙල්ලම ප්‍රේමදාස මහත්තයා. බුරියාන තියෙන මහත්තයෝ අනුරාධපුරේ. මයිලගම කතරගම ඉඳලා දෙල්ල කතරගම මයිලගම. මේ අම්බලන්තොට තියෙන. පයාකල දන්නනේ මහත්තයෝ. තාම එක බෝඩ් එකක් තියෙන එක. තොප්පියාගල අම්පාර. ගමන අම්පාර ගලේ වෙල දනිස් කැටුව ශ්‍රීපාද. අත්තනගල්ල වැලමිටියාවල්ල. වේරකප්පිට නාරායන්පිට පිටකොට්ට පොහොරගල තරහකට බරහකට ගැහුවනේ ලංකාවේ තිබුණු ගම්මාන ඔය ආකාරයෙන් තියෙනවා.